ඔය සත්තු නිදහස් කරන්නද ඔය? කීයද නිදහස් කරන්න? කීයක් ගන්නවද? ජෝඩුවක් 800. ඈ? ජෝඩුවක් 800. 800. දැන් උදේ ඉඳලා ජෝඩු කීයක් නිදහස් කරාද? එකක්වත් නෑ. අවුව සැර නැද්ද? සැරයි ඉතින් මොකද කරන්නේ නේ? ඔයාලද ගිහින් අල්ලන් එන්න මෙයාලා? මං කට්ටියක් අල්ලලා ජායන එක්කෙනා තමයි එයාගෙන් ගන්න හැටි. ආ. හොඳයි ඉතින් බිස්නස් එක ඉතින් ඔක. ඔක්කොම විකුණන්න ඕනේ ඉතින් නැත්තම් වෙන. එක්කෙනෙක් නිදහස් කරන්න බැරිද? පුළුවන්. එක්කෙනෙක් තමයි එහෙම පුළුවන්. එතකොට එක්කෙනෙක්ට යන්න තැනක් නැති වෙනවනේ. එහෙම වෙන්නේ නෑ. ඈ? එහෙම වෙන්නේ නෑ. එක්කෙනෙක් ඇරියත් ඔක්කොම ඇරියත් ඒගොල්ලෝ ඉන්න තැන වල තමයි යන්නේ. ඔව් නේ. ඔව් කෝල් එකක් එනවා. හරි දෙන්න. එක්කෙනෙක් දෙන්න. තව එක්කෙනෙක් දෙන්න. බලන්න කොච්චර බය වෙලාද ඉන්නේ කියලා මෙයාලා. ආ යන්න යන්න.